Okay, this song is like sung in every Sri Lankan party. One of the famous Sri Lankan Baila songs. Apparently, yeah. And I happen to know it. I mean, I haven't played it, but I'm going to go along with him and accompany him. So I've heard it though. I do. I think it's a really cool song. Are you ready? Yep. Okay. Ready? Yeah. You play it. And Okay, here we go. මාගේ පැලේ අඳුර නසන්න සිතෙනවා මනාලියක් ගෙනෙන්න නිවසේ අඳුර එළිය කරන්න මඩ විනෝදයෙන් කාලේ ගෙවන්න. You can And turn the it mic goes up a like little this more. too. You can. මාගේ පැලේ අඳුර නසන්න Yeah. සිතෙනවා මනාලියක් ගෙනෙන්න Woo! නිවසේ අඳුර එළිය කරන්න පොල් තෙල් පාන්දවක් පත්තු කරන්න ඔය උපන් බිමෙන් අඟලක් නැත මගේ කියන්න මම තරුණයගේ අතර මං වුණ ඔය කුලවල නෑ වැදි කිසිවක් මම සොයන්නේ නෑ දුප්පත් ලලනාවක් තාම දැක්කේ නෑ Woo! ඔය කුල මල නෑ වැදි කිසිවක් මම සොයන්නේ නෑ ලස්සන ලලනාවක් තාම දැක්කේ නෑ. It goes like this too. මාගේ පැලේ අඳුර නසන්න සිතෙනවා වයිෆ් ඩුබායි අරින්න මට ඩුබායි ඇඳුම් ඇඳගෙන ඉන්න එතකොට නිකන් ඉඳන් කාලා මැරෙන්න Whoa! මගේ පැලේ ඇඳ පුටු නැත සැපට නිදන්න සිනිඳු සේල නැත පළඳින්න ඔය රන් මිනි මුතු මාල වලලු නැත පළඳින්න මම දුප්පතෙක්ගේ අතර මං වුණ ඔය රන් මිනි මුතු මාල වලලු නැත පළඳින්න මම දුප්පතෙක්ගේ අතර මං වුණ මාගේ පාසල් කාලය Oh, සිහි වෙනවානේ සැම දින I don't know this song, but I'm going to give it a try. ඇයගේ සුරතල් ලාලය රෝස මලක් වාගේ දැනුණා මේ මට මං පොඩි කාලේ මාව දැම්මා පාසලේ ඉගෙනගෙන වැඩුණා මගේ මොලේ Woohoo! පාසලේ පන්තියේ කෙල්ලෙක් වැටුණා මගේ දැලේ අනේ මා ගැයූ පෙම් ගීත ඇසු කල Whoa! මා පාරට පැමිණ මා ඈව බලන්න සිටියා පොත් මිටිය අරගෙන Whoa! ඇය මුණ ගැසුණු තැන දෙදෙනා කතා කරමින් අනේ ගියා දෙන්න පාසල් යන්න Yeah! මෙන්න මෙලෙසට අපි ගිය පාසල් යන්න ඇය පණ වගේ ආදරෙයි මට මම ඇගේ ගෙදරට ගිය විට ඈව බලන්න Whoa! නමුත් දෛවේ නෑනේ මා හට ඇගේ ලිපියක් ලැබුණා මම බැලුවා කියවලා ඇය මේ විදියට තිබුණා ලියාලා සජී ඔයා නැති නිසා මම ගනිමි දිවි නසා අනේ ඇවිත් යන්න මාව සනසලා Maureen, come here! ඔය මාදම් කැලේ මම ගියා කළුවරේ බලන්න මගේ කුමාරිව මොලේ Whoa! මිනිසුන් දුටුව කල අවුල් වුණා මගේ සිත කුමාරි මැරිලා නේ අතු පැලේ Wow! නැවත ලිපිය අරගෙන මම කියව බැලු තැන ඇය මැරෙනා සැටි ලියා තිබු තැන මම කඳුළු සලමින් සිටියා නෙත් ආඳුරු ලොවක සජී තනි විය මාගේ පාසල් කාලය සිහි වෙනවානේ සැම දින ඇයගේ සුරතල් ලාලය රෝස මලක් වාගේ දැනුණා මේ මාට කානේෂන් මලක් වාගේ දැනුණා මේ මාට පිච්ච මලක් වාගේ දැනුණා මේ මාට බාබන්ඩේසියා මලක් වගේ දැනුණා සජීට. Wow! Fun! Immediately..